CanGo Canada රැකියා බැර්තු Welcome to CanGo YouTube channel එකට යාළුවෝ හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් තවමත් ඔයාලා channel එක subscribe කරලා නැත්නම් දැන් මම subscribe කරන්න. ඒ වගේම තමයි bell icon එකත් click කරලා තියාගන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් මේ ගැන notification එක ඔයාලගේ phone එකට එනවා. ඉතින් අද යන්නේ carpenter helpers ලට තියෙන job vacancy එකක් ගැන. ඉතින් මේ job එක තියෙන්නේ කැනඩාවේ street surrey වල තමයි තියෙන්නේ. ඉතින් මේ job එකේ address එක company එකේ address එක වගේම විස්තර බලන්න ඔයාලා Play Store එකට ගිහිල්ලා CanGo Canada රැකියා app එක download කරගන්න. ඉතින් link එක මේ වීඩියෝ එකේ description වල තියෙනවා. ඉතින් ඒ හරහා වුණත් ඔයාලට පුළුවන් app එක download කරගන්න. ඉතින් salary එක ඔයාලට මාසෙකට පැයකට Canadian dollars 28ක් ගෙවනවා කියලා යාළුවා සඳහන් කරනවා. සතියට පැය 40ක් වැඩ කරන්න පුළුවන්ලු. එහෙම වැඩ කරොත් ඔයාලට මාසෙකට ලක්ෂ 11කට ආසන්න salary එකක් අරගන්න පුළුවන්. ඉතින් කොහොමත් කැනඩාවේ එක job categories වගේක් තියෙනවා. ඒවට salaries high salaries හම් වෙනවා. ඉතින් අපි මේක ලක්ෂ 10ක් කියනක salary එක high කියලා හිතුවට ඒ රටවල් වල ඒක සාමාන්‍ය මට්ටමක salary එකක්. ඉතින් හැබැයි අපිට අර පිරිමස්මෙන් ගොඩක් කල්පනාවෙන් කියන්නේ ගොඩක් manage කරලා වියදම් කරොත් ඔයාලට ලොකු ගේම් එකක් ගහන්න පුළුවන්. ඊටත් වඩා කැනඩා කියන්නේ perfect country එකක් ලෝකයේ තියෙන ගොඩක්ම හොඳ රටක්. ඉතින් ඔයාලා බබාලා ඒ රටට ගත්තත් එයාලට අවුරුදු 19 වෙනකන් එයාලා සම්පූර්ණයෙන්ම free education දෙනවා. එතකොට ඒ වගේ ගොඩාක් ඔයාලට ඒ රටින් help එකක් තියෙනවා. ඉතින් මේ වගේ රටකට සුදුසුකම් සහ අධ්‍යාපනික සුදුසුකම් නැතුව යන්න පුළුවන් කියන්නේ ඒක ගොඩක් ලොකු chance එකක්. ඉතින් අනිවාර්යයෙන්ම අයදුම් කරන්න. ඉතින් භාෂාව ඉල්ලන්නේ මේ ජොබ් එකේ ඉංග්‍රීසි භාෂාව, අධ්‍යාපනික සුදුසුකම් සහ පළපුරුදු ඉල්ලන්නේ නැහැ. work site environment එක වගේම website environment එක තියෙන outdoors වගේම work setting area එක various locations responsibilities ඉදිරියට තියෙන්නේ load unload and transport construction materials ඒ වගේම assist in framing houses remove rubble and other debris at construction sites. ඉතින් කොහොමත් ඔයාලට මෙයාලා ඒ companies වලින් training එකක් දීලා තමයි ගන්න. මොකද රැකියාව පිළිබඳ පළපුරුද්දක් ඒගොල්ලෝ බලාපොරොත්තු නොවන නිසා. ඉතින් additional informations ඉදිරියට තියෙන්නේ repetitive task වලට මුහුණ දෙන්න පුළුවන් වෙන්න ඕනේ, handling heavy loads, ඒ වගේම personal suitability, reliability ඔය වගේ දේවල් තමයි යාළුවා ඉල්ලලා තියෙන්නේ. ඉතින් මේ job එකට අයදුම් කරන්න මේ වීඩියෝ එකේ description වල තියෙනවා email address එක. මේ job එක දාපු Canada company එකේ email එක. ඒකට ඔයාගේ Canadian ආකෘතියට හදපු CV එක send කරන්න. ඉතින් CV එකක් හදන විදිය සහ තවත් Canada රැකියා ගැන බලන්න CanGo Canada රැකියා app එක Play Store එකෙන් download කරන්න. ඉතින් මේ වීඩියෝ එකේ description වල තියෙනවා app එකේ link එක. ඒ හරහා ඔයාලට පුළුවන් download කරන්න. ඉතින් CV එක තමයි perfect වෙන්න ඕනේ. ඒකෙදි mainly ඔයාලගේ address එක වගේ contact number එක සහ email එක correct වෙන්න ඕනේ, නිවැරදි වෙන්න ඕනේ. ඒ හරහා තමයි එයාලා ඔයාලව සම්බන්ධ කරන්නේ. ඉතින් එයාලා chat කරොත්, එයාලා reply කරොත් ඒ දේවල් වලට අනිවාර්යයෙන්ම ඔයාලා reply කරන්න, කතා කරන්න. ඊට පස්සේ documents හදාගන්න. අනේ please ඒව හරියට follow කරන්න. මේක හම්බෙන ලොකු chance එකක්. හරියට 100ක් ගත්තොත් 1000ක් ගත්තොත් එක්කෙනෙක්ට හම්බෙන chance එකක් වගේ දෙයක්. අනිවාර්යයෙන්ම මේ chance එක නම් miss කරගන්න එපා. ඉතින් ගොඩක් අය comment කරලා තිබ්බා මට මෙහෙම hi කියලා යාළුවා ඒවල තිබ්බා. මෙහෙම මට මේ steps කරන්න කිව්වා. එහෙම කියලා. ඉතින් අනිවාර්යෙන් ඒවට reply කරන්න, ඒව follow කරන්න, emails check කරන්න. අනේ අනිවාර්යයෙන්ම මේ දේවල් කරලා ඔයාලා හැමෝම ගොඩ යන්න කියලා හැමෝටම ප්‍රාර්ථනා කරනවා. ඉතින් මේ වීඩියෝ එකට like කරන්න, යාළුවොත් එක්ක share කරන්න. තවත් වීඩියෝ එකක් අරගෙන එනකම් ඔයාලා හැමෝම සතුටින් පරිස්සමින් ඉන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.